Hi everyone, welcome to Fluentish English Academy. මේ channel එකේ ඕනම කෙනෙක්ට ලේසියෙන්ම English ඉගෙන ගන්න පුළුවන් විදියට තමයි lessons plan කරලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ මේ වගේ videos වලට කැමති නම් අනිවාර්යෙන්ම මේ channel එකට subscribe කරලා bell notification එකත් click කරන්න අමතක කරන්න එපා. Hi everyone, welcome back to my channel. අද lesson එකේ අපි බලමු apparently and obviously use කරන්නේ කොහොමද කියලා. So let's get started. ඉස්සල්ලාම අපි apparently දිහා බලමු. අපි apparently use කරන්නේ යම්කිසි කෙනෙක්ට අපි දෙන තොරතුරු අපි අසා ඇති දෙයක් හෝ කියවපු දෙයක් කියලා පෙන්වන්න. නමුත් ඒක ඇත්තද කියන එක එච්චරම sure නැහැ. Examples හැටියට අපි කියමු අද දවස හොඳ sunny day එකක් කියලා. හැබැයි weather report එකේ ඔයා දැක්කා අද වහිනවා කියලා. එතකොට මේ දේ ඔයාට වෙනත් කෙනෙක්ට කියන්න පුළුවන් apparently it's going to rain today. මෙතන ඔයා apparently use කරන්නේ වහිනවා කියලා කිව්වට තාම හොඳට අවුව තියෙන නිසා. තව example එකක් තමයි the train was delayed apparently due to technical issues. train එක පරක්කු වුණේ technical issues නිසා. හැබැයි කවුද දන්නේ වගේ දෙයක්. I wasn't there, but apparently it went well. මං හිටියේ නම් නැහැ හැබැයි කියන විදිහට සේරම හොඳට වුණා. එතකොට මේ අවස්ථාවල් වලදී apparently වලට තියෙන්නේ කියන විදිහට නම් වගේ තේරුමක්. Okay? Apparently use වෙන තවත් අවස්ථාවක් තමයි සැබෑ තත්ත්වේ ඔයා හිතපු දේට වඩා වෙනස් වුණාම. Examples හැටියට she looks about 10 but apparently she's 15. ඒ කියන්නේ පෙනුමෙන් නම් එයාට අවුරුදු 10ක් වගේ හැබැයි බලද්දී එයාට අවුරුදු 15ක්. I thought they were married but apparently not. මං හිතුවේ ඒ දෙන්න බැඳලා කියලා හැබැයි බලද්දී බැඳලා නැහැ. I heard a rumor that she's resigning, but apparently it's not true. මට ආරංචි වුණේ එයා අස් වෙනවා කියලා, හැබැයි පේන විදිහට නම් එහෙම නැහැ. එතකොට මෙතන apparently වලට තියෙන්නේ බලද්දි කියන තේරුම කියලා හිතාගන්න. හරි, එතකොට අපි apparently use කරන තුන්වෙනි අවස්ථාව තමයි අලුත් තොරතුරු ලැබුණම. අපි කියමු ආගේ wife හරි husband හරි call කරලා කියනවා අද dinner වලට pizza ගෙනල්ලා තියෙන්නේ කියලා. එතකොට මේ අලුතෙන් ලැබුණ පණිවිඩය ඔයා ළඟ ඉන්න යාළුවාට කියන්නේ apparently we're having pizza for dinner කියලා. අපි රෑට කන්නේ පීට්සලු. නැත්තම් call එකේ කිව්වොත් අද ඉක්මනට ගෙදර එන්න surprise එකක් තියෙනවා කියලා. ඒක යාළුවාට කියන්නේ apparently she has a surprise for me. මට සර්ප්‍රයිස් එකක් තියෙනවලු. එතකොට මෙතන apparently වලට තියෙන්නේ ලූ කියන තේරුම. Okay? හරි, එහෙනම් දැන් අපි obviously දිහා බලමු. අපි obviously use කරන්නේ පහසුවෙන් නැත්නම් ඉතා පැහැදිලිව දැකිය හැකි, හඳුනාගත හැකි හෝ තේරුම් ගත හැකි දේවල් වලට. අපි කියමු කවුරු හරි කෙනෙක් ඔයාට බොරුවක් කියන බව ඔයාට පැහැදිලිවම පේනවා කියලා. ඒ වගේ අවස්ථාවක වෙනත් කෙනෙක් ඔයාගෙන් ඇහුවොත් do you believe him? ඔයා එයාව විශ්වාස කරනවද? එතකොට ඔයාට උත්තර දෙන්න පුළුවන් obviously not. ඒ කියන්නේ කොහෙත්ම නෑ වගේ කියන දෙයක්. නැත්තම් ඔයාගේ හොඳට ඇඟ තියෙන යාළුවෙක් බඩු උස්සගෙන යනකොට එයාට ඇඟ තියෙන නිසා ඔයාගෙන් උදව්වක් අවශ්‍ය නැහැ කියන එක දෙන්නටම තේරෙනවනේ. ඒ වගේ අවස්ථාවක you obviously don't need my help කියලා කියන්න පුළුවන්. ඔයාට ඉතින් මගෙන් උදව්වක් ඕනේ නැහැනේ වගේ දෙයක් තමයි මේකෙන් කියන්නේ. දෙවෙනි අවස්ථාව තමයි ඔයා යම්කිසි දෙයක් ප්‍රකාශ කරනකොට අහගෙන ඉන්න කෙනත් ඒ කියන දේ දන්නවා කියන බව ඔයා අපේක්ෂා කරනවා. එක්සැම්පල් එකක් හැටියට ඔයාගේ යාළුවෝ පැය 12ක ෆ්ලයිට් එකක් අරන් ඔයාව බලන්න එනවා නම් they'll obviously be tired after such a long flight කියලා වෙන කෙනෙක්ට කියන්න පුළුවන්. අපි කවුරුත් දන්න දෙයක්නේ පැය ගාණක් travel කරාම හරි මහන්සි කියලා. හරි, එතකොට තුන්වෙනි අවස්ථාව තමයි ඔයා වෙන කෙනෙක් කියපු දෙයක් සමග එකඟ වුණාම. ඒ කියන්නේ කවුරු හරි කිව්වොත් I love coffee, ඔයත් coffee වලට කැමති නම් obviously who doesn't කියලා අහන්න පුළුවන්.
ඒ කියන්නේ නැතුව කවුද කොෆි වලට අකමැති? දැන් මේ අවස්ථාවේදී නැතුව කවුද අකමැති කිව්වට අපි දන්නවනේ හැමෝම කොෆි වලට කැමති නැහැ කියලා. සමහර අය තේ වලට කැමති, සමහර අය දෙකෙන් එකකටවත් කැමති නැහැ. මේ විදිහට obviously use කරන්නේ ඔයාගේ opinion එක පෙන්වන්න. තවත් examples තමයි did you know? ඔයා දැනගෙන හිටියද? Obviously, she tells me everything. නැතුව එයා මට හැම දෙයක්ම කියනවා. Did you call your mother today? ඔයා අද අම්මට කතා කරාද? Obviously, I call her every day. නැතුව මං හැමදාම අම්මට කතා කරනවා. දැන් ඔයාගේ යාළුවා දන්නේ නැත්නම් ඔයා හැමදාම අම්මට කතා කරනවා කියලා එතකොට obviously use කරන්න බෑ. Okay? කෙනෙක්ට පැහැදිලිවම දෙයක් තේරුම් ගන්න බැරි නම් obviously use කරන එක චුට්ටක් rude. දැන් මේ වචන දෙකේම තේරුම පැහැදිලි වුණාම අපිට apparently and obviously දෙකම තනි උත්තර ලෙස පාවිච්චි කරන්නත් පුළුවන්. Examples හැටියට is she sick? එයාට සනීප නැද්ද? Apparently. මෙතන apparently කියලා විතරක් උත්තර දුන්නට මේකේ තේරුම තමයි එයා කියන විදිහට නම් සනීප නැහැ, හැබැයි මට නම් sure නැහැ. ඒ වගේම කවුරු හරි ඔයාව තරහ ගස්සලා ඔයා මාත් එක්ක තරහද? Are you angry with me කියලා ඇහුවොත් obviously කියලා උත්තර දෙන්න පුළුවන්. මං හිතනවා දැන් apparently සහ obviously use කරන විදිහ පැහැදිලි කියලා. පැහැදිලි නැත්නම් පල්ලෙහා comment section එකෙන් මගෙන් අහන්න පුළුවන්. එහෙනම් වෙනදා වගේම මේ lesson එක useful වුණා නම් like button එක click කරලා මේ වගේ තවත් lessons වලට එකතු වෙන්න ඕනේ නම් channel එකට subscribe කරන්න අමතක කරන්න එපා. Thanks for watching. Bye.